అంతమై చీని మహాలకు విప్లవేకరుపు విప్లవకరువా మట హిమివెండై అహిమివెండై కేలా దయక్ ఇతురు వేళ తింటనే మేనే చియాంగ్ కాయ్ షేక్ ఓహుట తమై అంతిమట మగే రట్టే బలే హంబునే ఓహు మగే పౌల వితరక్ నెమే మగే పౌల తీన సోహనత్ వినాశ కల దెన్న ఎతరం ఓహు వైరకరా కిలా కినో కమ్యూనిస్ట్ కార్యంట ఏవితరక్ నెమే కమ్యూనిస్ట్ పక్షే ఉంట మహపొలో తేరున్నే ఉంట మమ దయక్ కివ్వామ ఉంగే కివ్వ దేవల్ ఒక్కో మగే దేవల్ పెత్తకడ సిక్కల్ల దెమ్మ బరిమ తన మమ మనుస్సే మనుస్సే గాన గీల హంబున పార పార గాన గీల ఎవిదల కివ్వ మినుసుంట వరెల్ల యాండ ఉంబలట వెలన తిన అసాధారణ విసదన్న మీ రట ఐతి నా కియొంట నెమే మీ రట ఐతి తరుణే ఉంట కేల బీకరా మమ ఎవన్ హముదా ఎవన్ రతు హముదా వినస్కరా ఎతికరా అలుత్ సంస్కృతియక్ మమ ఎతికరా అలుత్ సంస్కృతియ మమ ఒవలన్ హెమోవన్ బలన వేతి మీ కథా కర్ణ మమ కౌదు కేల మట కేన మావ సెదాం కేల తవత్ ఐ కేన మట మావ సేతుం కేల ఆయు బోవన్ శ్రీలంక కేని చీన విప్లవే దేవన కొడస మమ మెసే ఆరంభ కర్ణ వగై చియాంకాయిషేట బలే లెబెను పసు అహు కమ్యూనిస్ట్ పక్షి మినుసుంట విరుద్ధో వెడకరండ గాన్నో అవసానేది కమ్యూనిస్ట్ పక్షి మినుసున్ పాలు గమ్ వల్ట పెన్ల గ్యాగిల కీనో ఏ పాలు గమ్ పాలనే కరాగిల కీనో ఏ పాలు కమ్ పాలనే కరణ కొట చియాంకాయ్ షేక్ ఓన్ను హంబాగిన అవకిల కీనో ఎత్తునో కిల కీనో మహా యుద్ధ మేము యుద్ధకరం యన కొట రటట అభాగ్య సంపన్న సిదువిమ సిదువేనో ఏతమై అసల్వసి రాజ్యవన జపానే ఓన్ను ఆక్రమణే కర్ణో మాంచుగా కీన ఉతురు భూమి ఆక్రమణే కరగిన జపానే యుద్ధ సంస్య తీసుకేది ఆక్రమణే కర్ణో ఏ భూమి సంపత్ హొందర వెడి కిల కీనో సీనో జపాన్ యుద్ధ కీల సీనో జపాన్ పలవిని యుద్ధ కీల ఇతిహాసే లీవిల తీనో పలవిని యుద్ధ కీల కీనే దేవని యుద్ధ కుత్ ఎతున ఇతిన్ చియాంకాషేట తిబ్బ హెమదేశ్యమ కమ్యూనిస్ట్ పక్ష మినుసు తెక్క యుద్ధ కరండ నిసా బాహిర హముదావ గెన ఔట హితన్ నొత్తలావ తిబ్బ నే కిల కీనో ఏ అసే తమై బాహిర హముదావ వేల ఔన్న జపాన్ నో వేల ఔన్న ఆక్రమణే కరండి దెన్ వేల తీయని చియాంకాషే కమ్యూనిస్ట్ పక్ష మినుసు హంబా యాన జపాన్ ను చియాంకాషే కు హంబా గనే యాన కొహమ హో కొహమ వేల ఎదా సమ 37 తేది సీనో జపాన దేవని యుద్ధ ఏతి ఉన భయంకరమ యుద్ధ ఏతి వెన్న ఎతన కిల కీనో మొకద ఉతురు కొరే హిటిబ మాంచుకావల హిటిబ జపాన్ ను పల్లెహడ బెస్స కిల కీనో ప్రధాన నగర వల్ట చీనే ప్రధాన నగర వల్ట బెస్స కిల కీనో మీ యుద్ధం దిక అతర నిరత వేల హిటి కేమ్ టి పక్షి చియాంకాయ్ షేక్ పసు బెస్స కిల కీనో ముడింగ్ ఆవ కిల కీనో మంచూరియా వలిన్ నాన్ కింగ్ వల్ట గ్యా కిల కీనో నాన్ కింగ్ వలిన్ వుహాన్ వల్ట ఆవ కిల కీనో వుహాన్ వలిన్ చుంగ్ కింగ్ వల్ట గ్యా కిల కీనో ఓమ ఓమ పసు బెస్స కిల కీనో ఏ పసు బసిన్ హేతో నిరంతరం క్యూవ కిల కీనో ఎన్న పల్లెహట వటకర్ల గహనవ కిల జపాన్ ఉంట ఎత్తరమ కివొత్ ఎహెమ ఇతంది సిద్ధవేనే తమై గుడా దర్ను బిహిసును అద్దహీం వల్ట చీన జనతావట అత్తు దిన్న వేణ ఏతమై చియాంకాయ్ షేక్ల పల్లెహట బాయిన కొట యుద ఉపక్రమయక్ వశయం కీనో ఔన్ యన్నే భూమియ నిస్సారణ కరమిం భూమియ వినాశ కరమిం ఏకనే భూమియ నెతి కర్ల భూమియ తవ కినట పల ప్రయోజనక్ గన్న బెరి వెండ యనకొట గమ్ గిని తియాగన గియా కిల కీనో ఏ వగేమ లింగ్ వల్ట వస దెమ్మ కిల కీనో వతురవత్ పాలనే కరన్న బెరి వెండ ఇరంగ హముదా వైనకొట ఔన్ నేమ కరా కిల కీనో ఔన్ నేమ యనకొట గియే ఏ గమ్ వల హిటి మినుసుంగ పుచ్చగన గియే గియా కిల కీనో ఏ గమ్ వెసియంట జలేవత్ పానే కరన్న బెరి విదిర తమై ఔన్ నే ఏ విదిర గియా కిల కీనో గమ్ వల మినుసు బోమ కేంది గియా కిల కీనో ఇతిన్ ఏ ఎక్కమ గమ్ గమ్మల హిటిమ మినుసు కమ్యూనిస్ట్ పక్షిని మినుసుంటే ఉదవు కరా కిల కీనో ఏకట హేతువ తమై కమ్యూనిస్ట్ పక్షి మినుసు మీ జపాన్ ను ఎనకొట ఓన్ గరిలా యుద్ధ ఉపక్రమ పావిచ్చి కరమి ఏ ఎన జపాన్ ను మర్దనే కరండ ఓన్ కుడా కుడా కల్లి వశ్యన్ కండాయం వశ్యన్ బెదిల కటయు తోకు రా కిల కీనో చియాంకాయ్ షేక్ల ఈట వడా బహుమ గతానుగతి విదిర హనిమిటి క్రమేట పాలనే కరపు నిసా గమే హిటి గమ్ వశ్యన్ హెమతిస్సమ తరుణ కండాయం వట ఉదవు కరా కిల కీనో ఒయ కతావడ మ హొంద ఉదాహరణయక్ దెన్నాం నాన్కిన్ కీలా చియాంకాషిర్ల అగణువర కరగన్న నాన్కిన్ వల్ట నాన్కిన్ వలిం పసుబసిన కూడా గిని తీయలిపెర్ల గమే హిటే మినుసు గొడక్ అప్రీ కరాకిల కీనో క్యాగె హువగల కీనో తమంగిమ రటే గమ్ వెసియంగ తమంగిమ రటే జనతావ పుచ్చగన ఎనవ కీల గమే రటే ఇన నాయకియన్ ఇటు పస్సే జపాన్ ను ఎనకొట గమే హిటే గమ్ వెసియన్ అత్పులసన్నాదు దున్నకిల కీనో సతుడు ఉనాకిల కీనో ఓ నాపుకమం కీనో అప్పి ఒబల ఎనకం తమై బలం హిటి అనే ఒబల అబిల్ అప్పి బేరగన్న కీల ఏ కేపు మనుష్యట ఒడువడ తిబ్బ కిల కీనో జపాన్ను ఆవా కిల కీనో పిస్సోటిక కావ కిల కీనో ఏ పెత్తిందల జపాన్ను ఏ దశల పిస్సు విదిరియన
ජපානු කියලා කියන්නේ මහා අනක්ගුණක් නැති මිනිස්සු කියලා ඒ දවස්වල සඳහන් වෙනවා ඉතිහාසයේ පොත්පත්වලදී. අනක්ගුණක් නැති කණ්ඩායමක් ඇවිල්ලා ඒ ගමම දූෂණය කරා කියලා කියනවා. ඉතිහාසයේ සඳහන් වෙනවා The Rape of Nankin කියලා 1937 සිදුවුණු සිදුවීමක් ඉතිහාසයේ ඉතිහාසගත වෙලා තියෙනවා. පොත්පත්වල ලියවිලා තියෙනවා. මුලින්ම ජපානුවේ නෑන්කින් වලට ඇවිල්ලා හැම තැනම හොයනවා සෝදේශික හමුදාවේ ඉන්න සියලුම සමාජිකයන් හොයලා ඇවිල්ලා එක තැනකට ගෙනල්ලා ඇවිල්ලා හිසකසා දාලා දානවා. හයිය හත්තිය තියෙන තරුණයන් ගෙනල්ලා උන් ටික මරලා දානවා. පස්සේ හැම ගේකරම රිංගල ඉවරලා ඒ ගෙදරේ ඉන්න තරුණිය අරගෙන ඒ ගෙදරේ ඉන්න මිනිසුන්ට පේන්න ඒ තරුණිය දූෂණය කරා කියලා කියනවා. තරුණියට වඩා මිලේච්ඡම කම කියලා කියන්නේ ගෙදරේ ඉන්න ආච්චිව දූෂණය කරා කියලා කියනවා. පූජකෙක් ඉන්නවනම් ඒ පූජකයා ගෙනල්ලා ඉවරලා තරුණියක් එක්ක එකට ලිංගිකව හැසිරෙන්න කියලා ඒ පූජකවරයාට කියලා කියනවා. ඒ ශාන්තුවරයාට කියනවා. ඒක ප්‍රතික්ෂේප කරාම ඔවුන්ගේ අවයව කපලා දැම්මා කියලා කියනවා. එතරම් දරුණු බිහිසුණු මිලේච්ඡත්වයෙන් පිරුණු ජපන් අධිරාජ්‍ය සත්ව කණ්ඩායමක් වගේ හැසුරුණා කියලා කියනවා. පිස්සු ටිකක් කැවිලා අසරණ ගම්වල ඉන්න ගම්වැසියන් විනාශ කරලා දැම්මා කියලා කියනවා. ගම්වැසියන්ව දූෂණය කරලා දැම්මා කියලා කියනවා. අවුරුදු 8කට වැඩි දරුවන් පවා දූෂණය කරා කියලා කියනවා. අවුරුදු 8න් එහා පැත්තට හිටිය සියලුම කාන්තාවන් දූෂණය කරා කියලා කියනවා. එතරම් මිලේච්ඡවවුන් හැසුරුණා කියලා කියනවා. සભ્યත්වයකින් නොවන වචන වුණත් ඔබ දැනගත යුතු නිසා මා මේ සිදුවීම් පෙළ ඕගලන්ට කිව්වා. ඇත්තම කිව්වොත් එහෙම ජපන්නුන්ගේ වෛරක්කාරයෝ වෙන්නේ චීනු. චීන ජනතාව අදටත් අප්‍රිය කරනවා ඒ කරපු තිරිසන් ක්‍රියාවලින් පිළිබඳව. ඒ දෙයින් සිදුනා කියලා කියනවා කාන්තාවන් 20,000කට වඩා දෝෂණය කළා මරලා දැම්මා කියලා කියනවා. පිරිමින් 50,000කට වැඩිය ඝාතනය කළා දැම්මා කියලා කියනවා. චීනේ ඔහොම කාල වකවානුවක ඔහොම කාල සමයක් යන කාලෙක එක පැත්තක චීන හිටියා පෝසත් ගොවි මහත්තයගේ පුතෙක්. මේ හැමතිස්සෙම මේ ගොවි මහත්තයා හැමතිස්සෙම මේ පුතාට තලා පෙළ දැම්මා. හැබැයි ඔහුගේ අම්මා බෞද්ධ දර්ශනය තුළ ජීවත් වෙන ආගම දහමයි අදහන බොහොම ශාන්ත තැනැත්තියක් කියලා කියනවා. මේ දරුවා තාත්තගෙන් තලා පෙළ දැම්මමින් අම්මගේ ආගමික දර්ශනය තුළ ජීවත් වුණා කියලා කියනවා. ගියා කියලා කියනවා ගොයම් පාගමින් වෙලේ නියරේ ගිහිල්ලා ගමේ පන්සලේ ගිහිල්ලා හැදුනා කියලා කියනවා. පරිසරය ගැන අවබෝධයක් ලබා ගත්තා කියලා කියනවා. අලුත් චීනයක් චීනෙට වෙන මේ විපර්යාසය තුළ අලුත් චීනයක් බිහි කිරීම තමයි ඔහුගේ තියෙන එකම අරමුණ වෙලා තිබ්බා කියලා කියනවා. ඒ වගේම ඔහු ලෝක දේශපාලනය පිළිබඳව වඩා වැඩියෙන් හැදෑරුවා කියලා කියනවා. ඒ දවස්වලදී ඔහු වැඩිපුරම ඇලුම් කරා කියලා කියනවා ඇමරිකාව කියලා අලුත් රටක් බිහි වුණා. ජෝර්ජ් වොෂින්ටන් බෙන්ජමින් ෆ්‍රැන්ක්ලින් කොහොමද අලුත් ඇමරිකාවක් බිහි කරේ හැටි ඔහු ඉගෙන ගත්තා කියලා කියනවා. ඔහු ඒක ඇලුම් කරා කියලා කියනවා. ඊට පස්සේ ඔහුට කන වැටෙනවා රුසියාවේ අධිරාජ්‍යයක් හිටියා. ඒ රුසියාව බිඳවට්ටල ඉවරලා අලුත් රුසියාව බිහි කරපු ලෙනින් ගැන ඔහු ඉගෙන ගත්තා. ඔහු ලෙනින්ට ඔහු ප්‍රිය කරා කියලා කියනවා. ඒ නිසා ඔහු කාල් මාක්ස්ගේ පොත් තරම් කියවුවා කියලා කියනවා. ඊට පස්සේ ඔහු සමාජවාදී කොමියුනිස්ට් වාදීන් ගොඩක් ප්‍රිය කරා ඇලුම් කරා කියලා කියනවා. මේක තමයි එකම සංස්කෘතිය චීන බිහි කරන්න ඕන කියලා ඉගෙන ගත්තා කියලා කියනවා. මේක අරන් ගියා කියලා කියනවා තමන් ඉගෙන ගත්ත දේ ඉගෙන ගත්ත නිසා. කලින් ඔහු ගුරුවරයෙකුත් කියලා කියනවා. පුංචි ගුරුවරයෙකුත් වෙලා හිටපු නිසා තමන් ඉගෙන ගත්ත දේ ගිහිලා කොමියුනිස්ට් පක්ෂයේ මිනිසුන්ට කියවුවා කියලා කියනවා. ඒක කිව්වම මිනිසු ඒක ගණන් ගන්න නැතුව හිටියා කියලා කියනවා. පස්සේ රුසියාව කම්කරුවන්ගේ දේශයක් වුණා නම් චීන ගොවියන්ගේ දේශයක් කරනවා කියලා හිතේ තියාගෙන ගියා කියලා කියනවා. හැම පුංචි මිනිස්සෙක්ම ගිහිල්ලා හම්බුණා කියලා කියනවා. හැම පුංචි මිනිස්සෙක්ම හම්බුණා. සිරමැදිරි වලින් ගිහිල්ලා නිදහස් වෙලා ආපු මිනිස්සු ගැන මිනිසුන්ට කියලා දුන්න ඇයි උඹලා සිරමැදිරි වලට ගියේ කියලා. ඉගැන්නුව අලුත් දෙයක්. ඊට පස්සේ මිනිසුත් එක්ක එකට එකතු වෙලා ලොකු මහා පාද යාත්‍රාවක් යනවා කිලෝමීටර් 10,000ක. ගම් වලින් ගම් නියංගම් පීරමින් පසුබසමින් ශ්‍රියංකාශයේ ඔහුව හඹාගෙන එනකොට ගමේ ඉන්න මිනිසුන්ව ගමෙන් ගම ගමෙන් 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 ගමට ගිහිල්ලා මිනිසුන්ට කියමින් එකතු කරා කියලා කියනවා සන්නද්ධ කරා කියලා කියනවා මිනිස්සු. දකුණේ ඉඳලා උතුරට ගියා කියලා කියනවා යනාන් වලට වෙනකන් මහා කටුක මහා අධ්‍යක්ීමක් විදිමින් ගියා කියලා කියනවා. මේ කතාව යනකොට ඔහු ජනප්‍රිය වුණා කියලා කියනවා. මුළු චීනේ භූමියේම ප්‍රසිද්ධම පුද්ගලයා බවට පත් වුණා කියලා කියනවා. මම ආරම්භයේදී ඔහු ගැන කිව්වා ඔහු තමයි මාව සෙදාන්. මාව සේතුන් කියලා කියනවා. ඉතින් ඔහු තමයි ලොකුම විප්ලවකරුවා බවට පත්වන්නේ. ඔහු දකුණ සිට උතුරට පාගමනක් ගිහිල්ලා රතු හමුදාවක් ගොඩනගාගෙන ඉවරලා
යනාන්වලදී ප්‍රධාන මැදිස්ථානයේ උ ගොඩ නගා ගන්න ඔවුන්ගේ 1937 තමයි ද රේප් ඔෆ් නෑන්කින් සිදුවීම සිදුවෙන්නේ මුළු චීන ජනතාවම කම්පා වුණු දවසක් කියලා කියනවා ඒ දවස හැම රටවැසියෙක්ටම හිතුණලු පිට රටක කණ්ඩායමක් ඇවිල්ලා පිට දේශක්කාරයෝ ඇවිල්ලා අපේ රටේ ගැහැණුන්සත් දරුවන් විනාශ කරලා දැම්ම කියලා පස්සේ CMC පක්ෂයත් KMT පක්ෂයත් දෙක එකට එකතු වෙනවා හවුල් වෙනවා ඔවුන් සම්මුතිගත වෙනවා නැවතත් එකට එකතු වෙලා මේ ජපන්ව පළවා හරින්න සාමාන්‍ය මම මේ දෙයත් කියන්න ඕනේ අපි කරන කියන දේවල් තමයි ගෙනියන්නේ කියලා අපි එහෙම දෙයක් අපි වතාවට කියනවා අපි කරපු කියපු දේවල් තමයි අපි ගෙනියන්නේ කියලා බොහොම අපි ඉතිහාසයේ කම්පා වෙන දෙයක් තමයි හිරෝෂිමා සහ නාගසාකි වලට දැම්ම පරමාණු බෝම්බ දෙක ඔන්න ඔය කියන කාල පරිච්ඡේදය තමයි දෙවන මහා ලෝක යුද්ධය යන්නේ කොහේ හෝ කොහම හෝ වෙලා අවසානයේදී ජපන්ව ඉගේ බලය ලෝකෙන් නැති වෙලා යනවා 1945න් පස්සේ දෙවන මහා ලෝක යුද්ධය ගියාට පස්සේ දැන් ජපන්ව චීනෙන් පළවා හැරියට පස්සේ අර නවත්තලා තිබ්බ යුද්ධය ආයි පාර පටන් ගත්තා දැන් ඔන්න ආයි පාරක් ගහ ගන්නවා CMC KMT පක්ෂය ආයි පාරක් දෙක එකට එකතු වෙලා ගහ ගන්නවා කොහොම හරි සෝවියට් සංගමෙන් හම්බුණා කියලා කියනවා අවි ආයුධ හම්බුණා කියලා කියනවා කොමියුනිස්ට් පක්ෂයට ලෝක ඉතිහාසයේ කවදාක්වත්ම බලාපොරොත්තු නැති දෙයක් රටේ ඉන්න ආණ්ඩුව පරද්දලා ඉවරලා කොමියුනිස්ට් පක්ෂයේ ජයග්‍රහණය කරයි කියලා අවසානයේදී මාවෝ සෙදාන් ඇතුළු ඔවුන්ගේ කොමියුනිස්ට් පක්ෂය මේ සිවිල් යුද්ධෙන් චීන සිවිල් යුද්ධෙන් ඔවුන් ජයග්‍රහණය කරනවා අවසානයේදී චියාංග් කායිෂෙක් පැනලා යනවා ළඟම තියෙන දූපතට පැනලා යනවා ඊට පස්සේ ෆොමෝසා කියන ඒ දූපත ඔවුන් නම් කරගන්නවා තායිවානේ නමින් දැන් ඒතර චීන මුල් අයිතිකාරුවන් කොහෙද ගිහිල්ලා ඉන්නේ යක්කයෝ කොහෙද ඉන්නේ දැන් යක්කයෝ ඉන්නේ දැන් තායිවානේ කියන්නේ හන් චයිනීස් වරු චීනයේ මුල් අයිතිකම් කියන හන් චයිනීස් වරු ඉන්නේ දැන් තායිවානේ කියලා තමයි කියන්නේ කොහොම හෝ වෙලා චීන ඉතිහාසයේ රතු චීනියක් බවට පත් වන ආකාරය ගැන තමයි මම ඔයගලන්ට කිව්වේ ඒ කියන්නේ කොහොමද Confucius, Lao Tzu, Buddha දර්ශනයේ බිද ධර්මමින් ආගම දහම ධර්මයේ සංස්කෘතිය වෙනස් කරලා අලුත් සංස්කෘතිය බිහි කරනවා මාව් සෙදාං විසින් කොහොමද ඔහු බිහි කරන්නේ කොහොමද ඒ විප්ලව ඇති වෙන ආකාරය පිළිබඳව තමයි මම මෙතරම් දුරට ඔයගලන්ට එක්ක කතා කරේ එතකොට එවන් කාලවකවානුව ගිහිලා අලුත් චීනය නූතන චීනය බිහිවන ආකාරය ගැන කතා කරමු ඊළඟ වීඩියෝ එකෙන් එහෙනම් ඔබ මෙතෙක් මා සමග රැඳී සිටියා නම් ඔබලා හැමෝටම බොහොම ස්තුතියි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු ආයුබෝවන්